සමන්ත චක්කවාලේසු අත්‍රාගත් චන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කම්මුණවත්ති ලෝකෝ කම්මුණවත්ති පජා කම්ම නිබන්ධන සත්තා රතස්සානීව යායතෝති ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරිහත් තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාරන්ට යෙදුන චුතියත් උප්පත්තියත් විස්තර කරන්න පුළුවන් අවස්ථාවක් විස්තර කර දෙන ගාථාවකුයි අද දවසේදී පුනර්භවයේවත් පුනරුප්පත්තිය ගැන අනුශාසනාවක් කිරීම සඳහා අප විසින් මාතෘකා කරගන්ට යෙදුනි. තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල නිරන්තරයෙන් අපට දකින්න ලැබෙන වචනයක් තමයි පුනබ්බව කියන වචනේ. පුනබ්බව කියලා කියන්නේ නැවත නැවත ඉපදෙන නිසා. පුනං පුනං භවං අස්ස එත්තාති පුනබ්බවෝ. යම් කෙනෙකුට නැවත නැවත උප්පත්තියක් සංසාරේ තියෙනවා නම් නැවත නැවත පංචස්කන්ධයක් පහළ වීමක් සිද්ධ වෙනවා නම් ඒ සත්වයන්ට අපි කියන පුනර්භවයක් තියෙනවා. එහෙනම් පුනබ්භව කියලා කියන්නේ මොකද්ද? නැවත උප්පත්තියක් තියෙන කෙනෙකුට කියන නම පුනර්භවය. අපේ බෝසතාණන් වහන්සේ ඉපදිලා පළමුවෙනි ප්‍රීති වාක්‍ය වශයෙන් දේශනා කරපු ගාථාව හැමෝට මතකයි. අග්ගෝ හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස, සෙට්ටෝ හමස්මි ලෝකස්ස, අයමන්තිමා ජාති නත්ති දානි පුනබ්බවෝ. මම මේ ලෝකයට අග්‍ර වෙමි, ශ්‍රේෂ්ඨ වෙමි, ජ්‍යෙෂ්ඨ වෙමි. අයං අන්තිමා ජාති මේ මගේ අවසාන ජාතියයි. නත්ති දානි පුනබ්බවෝ මතුවට උප්පත්තියක් නැහැ. අර නත්ති පුනබ්බවෝ පුනර්භවයක් නැහැ කියලා බෝසතුන් වහන්සේම ඉපදුණු දවසේම અભීත සිංහනාද කළා. එහෙමනම් මේ පුනබ්බව කියලා කියන්නේ නැවත උප්පත්තියක් කරා ගමන් කරන අයට, උප්පත්තියක් තියෙන අයට පුනර්භවයක් තියෙනවා කියලා කියනවා. තව වචනයක් කියන පුනරුප්පත්ති කියලා. ඇත්තරම පුන භව පුන උප්පත්ති සමාන වචන දෙකක්. පුන උප්පත්ති කියන්නේ නැවත ඉපදීම. පුන භව නැවත ඉපදීම. මේ දෙකම එකයි. භවය කියන්නේ නැවත හට ගැනීම, උප්පත්ති කියන්නේ ඉපදීම. හරියට ගත්තොත් පටිච්ච සමුප්පාදයේදී භවපච්චය ජාති කියනවා. භව කියනකොට භව දෙකක් තියෙනවා. කම්ම භව පටිසන්ධිකෝ පුනබ්භවෝ කියලා භව දෙකක් කියනවා. කම්ම භව කියලා කියන්නේ කර්ම ශක්තියට. පටිසන්ධිකෝ පුනබ්භවෝ කියලා කියන්නේ
නැවත ඉපදීම් වශයෙන් ප්‍රතිසන්දියක් ලැබීමේ අවස්ථාව. ප්‍රතිසන්දියක් ලබන අවස්ථාවන කියන අපි පටිසන්ධිකෝ පුනබ්භවෝ කියන. ඔන්න බව කියනට තේරුම් දෙකක් බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා. බවක තේරුම් කීයද? දෙකයි. එතකොට ඇතම් තැන්වලදී මේ බව දෙක තෝරනවා කම්ම බව, උපපත්ති බව කියලා. එතකොට උපපත්ති බව කියලා කියන්නේ ඉපදීම. එහෙම ඉපදීම කියන්නේ පටිසන්ධිකෝ පුනබ්භවෝ ප්‍රතිසන්ධි වශයෙන් නැවත පහළ වීම කියලා කියන්නේ දෙකම සමානයි. එතකොට භවපච්චා ජාති කියලා කියනවනේ. ජාති කියලා කියන්නේ උපපත්ති භවයට. දැන් බලන්න භවපච්චා ජාති කියනකොට අර භව කියද්දී තේරුම් දෙකක් අපි ගන්නවා, කම්ම භවයයි උපපත්ති භවයයි කියලා. කම්ම භවය කියලා කියන්නේ කර්ම ශක්තිය. ඒ කියන්නේ අපි හැමෝටම තියෙනවා කර්මයක්. කර්ම ශක්තියක් තියෙනවා. ඒ මරණාසන්න වෙලාවේදී ඒ ඇතිවන කර්ම ශක්තිය නිසා ඒ කර්මය නිර්මාණය කරනවා අපේ ප්‍රතිසන්දිය යම් තැනක. අන්නේ ප්‍රතිසන්දිය නිර්මාණය කරන තැන තමයි උපපත්ති භවය කියලා කියන්නේ. එහෙමනම් එතන තමයි ජාතිය කියන්නේ. එතන උපපත්ති භවයයි ජාතිය කියන වචන දෙක සමානයි. එතන භවපච්චා ජාති කියනකොට කර්ම ශක්තියෙන් අපි යම් තැනක උපදිනවද, පංචස්කන්ධ නැවත පහළ වෙනවද, ඒ පහළ වෙන තැනට තමයි කියන්නේ උපපත්ති භවය, පුනර්භවය කියලා. දැන් එතකොට අපට කරණීමෙත් සූත්‍රයේදී සත්ව කොට්ටාස බෙදාගෙන බෙදාගෙන යනකොට එක තැනක දෙදෙනවා භූතාවා සම්භවේ සීවා කියලා සත්ව කොට්ටාස දෙකක්. ඔය භූතාවා සම්භවේසී කියන මේ වචන දෙක සමහරක් වෙලාවට වැරදි විදිහට අර්ථ විග්‍රහ කරන මට ඇහිලා තියෙනවා. භූතා කියලා කියන්නේ පින්වතුනි ඉපදිලා ඉන සියලුම සත්වයන් අපි කියන්නේ භූතා කියලා. භූතා කියලා කාටද කියන්නේ? භූතයෝ නෙමෙයි, අපි දැන් අමනුෂ්‍යයන්ට කියනවනේ. මෙතන භූතා කියලා කියන්නේ ඉපදී සිටින සියලුම සත්වයන්. දෙවියන් වෙන්න පුළුවන්, මනුස්සයන් වෙන්න පුළුවන්, අමනුස්සයන් වෙන්න පුළුවන්, තිරිසංග සත්වයන් වෙන්න පුළුවන්. හැමෝටම කියන්නේ අපි ඉපදිලා ඉන්න අයට කියන්නේ භූතා කියලා. සම්භවේසී කියලා කියන්නේ ඔතනදී සමහරක් වෙලාවට සමහරක් අය මට ඇහිලා තියෙනවා කියනවා ඉපදෙන්න බලාගෙන ඉන්න සත්වයෝ කියලා. මව කුසක් හොයමින් සැරිසරන සත්වයෝ කියලා මට ඇහිලා තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතනින් චුත වෙලා මේ පාවිපාවි ඉන්න සත්ත්ව කොට්ටාසයක් තමයි සම්භවේසී කියලා අපි අහලා තියෙනවා. අපිට ඇහිලා තියෙන මේ බණ කියනකොට කියනවා. අපර පොඩි කාලෙත් ඇහිලා තියෙන මං හිතන්නේ මේ තාමත් ඒ මත මන් දන්නේ සමාජේ තියෙනවද කියලා. කෙනෙක් මරුණාට පස්සේ දවස් හතක් මේ උඩ කැරකි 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 ඉන්නවා කියන එම ඔවගේ මතිමතාන්තර අපේ සමාජේ තියෙනවා. එත මෙන්න මේ කැරකි කැරකි ඉන්න අයට තමයි සම්භවේසී කියන්නේ. ඔන්න කියනවා. ඊළඟට පින්වතුනි විශේෂයෙන්ම අපේ තේරවාද නෙමෙයි ඔය ටිබෙට් ධාමට තන්ත්‍රයාන්ට වජිරයානට අනුව කියනවා කෙනෙක් මැරෙනකොට චුත වෙනකොට මේ ශරීරයෙන් අර චුතිසිත වෙන් වෙලා පාවිපාවි කියලා තව තැනකට ගමන් කරනවා කියලා. ඔය ගමන් කරමින් ගිහිල්ලා ගිහිල්ලා තමයි ආය උප්පත්තියක් ලබන්නේ කියලා කියනවා. එතකොට මේ උප්පත්තියක් ලබන අවස්ථාවයි චුතියයි අතරතුර මේ සත්වයා පාවිපාවි ඉන්න අවස්ථාවක් කියනවා. මෙන්න මේකට අන්තරා බව කියලාත් කියනවා. ඔය අන්තරා භව සම්භවේසී කියන මේවා එකට එකතු කරලා අර්ථ විග්‍රහ කරන අපිට ඇහිලා තියෙනවා, අපි දැකලා තියෙන පොත්වල සමහරක් ඔය දේශකයන් වහන්සේගේ අදහස්වල. එතකොට මෙතනදී සම්භවේසී කියලා කියන්නේ අපි හිතන දෙයක් නෙමෙයි. ඔය කියන අර්ථය නෙමෙයි සම්භවේසී කියලා කියන්නේ. සම්භවං ඒතස්ස අත්ථීති සම්භවෝ. ඒ කියන්නේ සම්භවය කියලා කියන්නේ
උප්පත්තියක් කරා ගමන් කරන්ට ඉන්න හැමෝටම කියන්නේ සම්භව කියලා. ඒ කියන්නේ මේ සසර දුක අවසන් නොකරගෙන, කියන්නේ නිවන් දැකලා නැති අපි හැමෝටම කියන්නේ සම්භවේසි. ඒ කියන්නේ උප්පත්තියක් කර භවයෙන් භවයට උප්පත්තියක් කරා ගමන් කරන සියලුම සත්වයන්ට කියන්නේ සම්භවේසි කියලා. ওই සම්භවේසි කියන වචනය තවදුරටත් පැහැදිලි කර දෙනවා අණ්ඩකෝසං වත්තිකෝසං පදාලෙත්වා කියලා. අණ්ඩකෝසං වත්තිකෝසං පදාලෙත්වා කියලා කියන්නේ බිත්තරයක් ඇතුලේ ඉන්න සතෙක් ඉන්නවා, ජීවියෙක් ඉන්නවා. හැබැයි මේ බිත්තරෙන් තාම එළියට ඇවිල්ලා නැහැ. එතකොට මේ බිත්තර ඇතුලේ ප්‍රතිසන්දිය ලබලා ඉවරයිද නැද්ද? බිත්තර ඇතුලේ මේ සතා ඉපදලා ඉවරද නැද්ද? ඉවරයි. එතකොට එහෙනම් බිත්තර ඇතුලේ ඉන්නේ ජීවියෙක්ද අජීවියෙක්ද? ජීවියෙක්. අන්න බලන්න, එහෙමනම් යම් කිසි සතෙක් යම් ආත්මයකින් චුත වෙලා බිත්තරයකට ආවොත්, මේ බිත්තරේ ඉතින් ටික කලක් ඉඳලා බිත්තර ඇතුලේ හැදිලා වැඩිලා පෝෂණය වෙලා මේ බිත්තර කටුව කඩාගෙන එළියට එනවා නම් ඒක යාගේ දෙවෙනි උප්පත්තිය. දෙවෙනි උප්පත්තිය. පළවෙනි උප්පත්ති සිද්ධ වුණා කොහේද? බිත්තර ඇතුලේ. එහෙමනම් අර බිත්තරයක් ඇතුලේ කොටු වෙලා හිර වෙලා උප්පත්තියක් බලාගෙන ඉන්න කෙනෙකුට අපි කියනවා සම්භවේසි කියලා. ඔන්න එක තව අර්ථයක් මේ තෝරගෙන මේ තේරුම් කරගන්න. අර බිත්තරයක් ඇතුලේ ඉන්නව උප්පත්තිය ලබන්න, කියන්නේ එළිය දකින්න, අන්න යරක සම්භවේසි කියලා. අයි කියන්නේ අනේ ඒකයි කියන්නේ අණ්ඩකෝසම් පදාලෙත බිත්තර කටුව බිඳගෙන උප්පත්තිය කරා එන කෙනා. ඊළඟට තම වත්තිකෝසම් පදාලෙත්වා. වත්තිකෝසෙන් වැදෑමහ. මව් කුසක දරුවෙක් පිලිසින ගත්තට පස්සේ මාස 8ක් 9ක් 10ක් මේ දරුව මව් කුසේ හැදෙනවා, වැඩෙනවා, පෝෂණය වෙනවනේ. ඒ මව් කුසේ ඉන්න තාක් කාලයක් එයාගේ උප්පත්තිය මව් කුසේ සිද්ධ වෙලා ඉවරයිනේ. එහෙනම් එයා යම් දවසකද මව් කුසෙන් එළියට එන්නේ? එදාට දෙවෙනි උප්පත්තිය. එයා ලෝකේ දකින්න දවස. එහෙමනම් අර මව් කුසේ ඉන්නකොට මේ වැදෑමහා කඩාගෙන බිඳගෙන යම් දවසද එළියට එන්නේ? එහෙමනම් අන මව් කුස තුල හැදෙන වැඩෙන දරුවටත් කියන සම්භවේසි කියලා. මේ විශේෂ තේරුමක් තියෙනවා එතන. ඒතකොට ඒකේ තේරුම උප්පත්තියක් කරා ගමන් කරන්ට ඉන්න හැම සත්වයකටම කියනවා සම්භවේසි කියලා. ඒ කියන්නේ නං රහත් නොවුණු අපි හැමෝම සම්භවේසි. රහත් නොවුණ හැමෝම සම්භවේසි. උප්පත්තියක් කරා ගමන් කරන්ට ඉන්න කෙනා. ඊළඟට දැන් බලන්න, යම්කිසි කෙනෙක් චුත වෙලා ඊළඟ අවස්ථාව චිත්තක්ෂණ උප්පත්තියනේ. එතකොට මේ චුති චිත්තක්ෂණේ පහළ වෙලා උප්පත්තික්ෂණය පහළ වෙන ප්‍රතිසන්ධික්ෂණේ පහළ වෙනකොට මේ චුතියයි ප්‍රතිසන්ධිය අතර හිඩසක් නැහැ, කාලයක් නැහැ. ඒක මේ චුත වෙලා පාවි පාවි ඉන්නවා කියලා කියන ඒකත් ආත්මයක්. එතන ජීවියෙක්. එතකොට මතක තියාගන්න, යම් තැනක අපි ජීවියෙක් ඉන්නවා කියලා කියන්නේ එතන කර්මෙන් හටගත්ත රූප තියෙනවා නම්, සිතෙන් හටගත්ත රූප තියෙනවා නම්, ඍතුවෙන් හටගත්ත රූප, ආහාරෙන් හටගත්ත රූප, මෙන්න මේ චතු සමුට්ඨානික රූපයන් යුක්ත රූපකය ප්‍රකට වෙනවා නම් එතන ජීවියෙක් ඉන්නවා. මේ රූපකය නැතිව වේදනා සංඥා සංකාර විඥාන ප්‍රකට වෙන නාමකයක් තියෙනවා නම් එතන ජීවියෙක් ඉන්නවා. කොහෙද කොතනක හරි මේ පංච උපාදානස්කන්ධය තියෙනවා නම් යම් තැනක එතන ජීවියෙක් ඉන්නවා. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපට මේ උප්පත්තිය කියනකොට මේ සත්වයෝ උප්පත්තිය ලබන භව නැත්නම් උප්පත්ති ලබන තැන් නමයක් පෙන්නනවා. ඒකවෝකාර භව, චතුවෝකාර භව, පංචවෝකාර භව, කාම භව, රූප භව, අරූප භව, සංඤී භව, අසඤ්ඤී භව, නේව සංඤී, නාසඤ්ඤී භව.
අන්න බලන්න මේ සත්වයේ මේ ලෝකේ උප්පත්තියක් පුනර්භවයක් ලබන තැන. තැන් කීයක් කියනවා මෙතන? නමයක් කියනවා. ඒකවෝකාර කියලා කියන්නේ එක ස්කන්ධයක් විතරක් පවතින ලෝකය. කොහෙද? අසඤ්ඤිතලය. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් දැන් ඔන්න අපි දැන් මාතෘ කරපු ගාතාවර අපි දැන් යන්. කම්මුණා වත්තති ලෝකෝ කම්මුණා වත්තති පජා. ලෝකෝ කියන්නේ මේ ලෝකය. පජා කියන්නේ ප්‍රජාව, සත්ත ප්‍රජා. ඒ මේ ලෝක සත්වය සත්ත ප්‍රජාව පවතින්නේ කර්මය හේතු කරගෙන. කර්මය පිහිට කරගෙන. කර්මය කරන කොටගෙන. එහෙනම් මේ ලෝකේ ජීවත් වෙන හැම සත්වයකම පවතින්නේ කුමක් මතද? කර්මය හේතු කරගෙන, කර්මයේ මූලය කරගෙන, කර්මයේ බීජ කරගෙන. කම්ම නිබන්ධනා සත්තා, මේ සත්වයෝ කර්මයෙන් තමයි බැඳි බැඳි ගමන් කරන්නේ. කොහොමද? රතස්සානීව යායතු. ඒ කියන්නේ මේ අංගෝපාංගයන්ගෙන් සකස් වෙච්ච රතය ඒ තැන්වලට ගමන් කරනා වගේ මේ සත්වයා භවයෙන් භවයට ගමන් කරවන්නේ කවුද? කර්මය. නැත්තම් අපි අපේ කර්මයෙන් මේ භවයෙන් භවයට අපි ගමන් කරනවා මිස නැත්තම් මේ අපට මේ ආත්ම හදලා දෙන්න කෙනෙක් නැහැ. ඒක නිසා අපි දැන් කර්මයට අනුව අපි උප්පත්ති ලබනවා නම් මේ කර්මය කොහෙද පහළ වෙන්නේ කියන එක අපි ඉස්සරගෙන ගන්න ඕනේ. කර්මය කොහොමද සකස් වෙන්නේ කියලා අපි ඉගෙන ගන්නට ඕනේ. අන්න ඕක තමයි පටිච්ච සමුප්පාදෙදි කියන්නේ අවිද්‍යා පත්‍ය සංඛාරා කියලා. අවිද්‍යාව හේතුවෙන් සංස්කාර හට ගන්නවා. එතකොට මේ අවිද්‍යාව හේතුවෙන් සංස්කාර හට ගන්නවා කියනකොට බුදුරජාණන් වහන්සේම අපට පැහැදිලි කර දෙනවා. අවිද්‍යාව තනියම උපදින අවස්ථාවක් නැහැ. ඒ කියන්නේ උපදින අවස්ථා තියෙනවා, තිබුණට අවිද්‍යාවත් එක නිතර උපදිනවා තණ්හා උපාදාන. දැන් එතකොට යම් කිසි කෙනෙක් අපි පින්කමක් කරනකොට මල් වට්ටියක් පූජා කරන බණපදයක් අහනවා. මේ සෑම කුසලයක් කුසල ක්‍රියාවක් සිද්ධ වෙන මොහොතකදීම අපි ඒ තමන් කරන කුසලයත් එක්ක අවිද්‍යා තණ්හා උපාදාන ඇති වෙනවද නැද්ද කියන එක දැන් තමන් හිතන්න ඕන කාරණාව. ඇති වෙනවද නැද්ද? මෙහෙම හිතන්නකෝ. දැන් බොහොම ලස්සන මල් වට්ටියක් හදලා පූජා කරන්න යනවා. මේ මල් වට්ටිය සකස් කරනකොට පූජා කරනකොට අපට හිතෙන්නේ නැද්ද මේ මල් පූජාවේ ආනිසංස මතක් වෙනවද? මේ වගේ මල් පූජා කරපු උතුමෝ ලැබූ ආනිසංස මතක් වෙනකොට ඒ දෙත් මට ලැබෙයි කියන අදහසක් එනවද නැද්ද? එනවනේ. එහෙම අදහසක් අපට එන්නේ ඇයි? අපේ ළඟ අවිද්‍යාව තියෙන නිසාද නැද්ද? තියෙන නිසා. තේ රහතන් වහන්සේ කියන්නේ අවිද්‍යාව නසපුතුමෙක්. උන්වහන්සේත් අපි වගේම ලස්සන මල් වට්ටියක් පූජා කරනවා. උන්වහන්සේට ඇති වෙනවද අපට වගේම අර පහළ සිතිවිලි? නෑ. ඇයි ඒ? අවිද්‍යාව නසපු උතුමෙක්. එහෙමනම් අපට පින්කමක් කරනකොට දාන සීල භාවනාදී මේ දස පුණ්‍ය ක්‍රියාවන් යෙදෙනකොට හොඳ ක්‍රියාවක යෙදෙනකොට අපට නිතර නිතර ඒ කරන කුසලයත් එක්ක අපට හැඟීමක් ඇති වෙනවා, බලාපොරොත්තුවක් ඇති වෙනවා, ප්‍රාර්ථනාවක් ඇති වෙනවා මේකින් අපට යමක් ලැබෙයි කියලා. අන්න ඒ හිතන දේ තමයි පින්වතුනි අවිද්‍යාව කියන්නේ. ඒ හිතන දේට හිතෙන් ආසා කිරීම තමයි තණ්හාව කියන්නේ. ඒ දේ Tamanට ලැබෙයි කියන විශ්වාසය මත ග්‍රහණය කර ගැනීම තමයි උපාදානයි. අන්න බන් අවිද්‍යා තණ්හා උපාදාන කියන මේ ක්ලේශ වට කෙලස් මත තමයි අපි මේ කර්ම රස කරන්නේ. විශේෂයෙන්ම තමන් කුසලයක් කරනකොට ඒ කුසලයේ කිරීමට පෙර හෝ කරන මොහොතේ හරි ඉන් අනතුරු හරි අර කියන ක්ලේශ වටේ ඇති වෙනවද නැද්ද?
ඇති වෙන සමහරක් වෙලාවට ඉතින් අපි වුණත් බණ කියනකොට ඒ ක්ලේශ වට ඇති කරලා දෙනවා නේ. ඒ පිංගුතන් දාන දුන්නාට පස්සේ අපි දානානිසස කියන්නේ නැපේ. ඈ සීලේ පරප සීලේ ආනිසංශ කියන්න ඕනේ. දැන් දානානිසංශ සීලානිසංශ කිව්වේ නැත්නම් හිතරත් හොඳ නැහැ වෙලාවකට. හ්ම්. එතකොට අපි ඒ දේ කියනකොට නමුත් Tamanට මතක් වෙනවා. එහෙමනම් මේ අවිද්‍යා තණ්හා උපාදාන කියන මේ ක්ලේශ වටයත් එක්ක තමයි අපි කර්මය රැස් කරන්නේ. විශේෂයෙන් කුසල්. අකුසලේ ගැන අහන්න දෙයක් නැහැ, අමුතුන් කියන්න දෙයක් නැහැ අකුසලේ කොහොමද වෙන්නේ කියලා. මේ කුසලයේ සකස් වෙන හැටි මම කතා කරේ. එතකොට මේ පහ මේ ඇති කරගන්න කුසල කර්ම ශක්තිය කුසල තම සංස්කාර, ඒ සංස්කාරයන්ගෙන් කුසල් හෝ අකුසල් සංස්කාර ඒදී ඇති වෙලා පැවතිලා නැති වෙනකොට ඇතිවෙන කර්ම ශක්තිය තමයි කම්ම භවය. ඒතර අපි ඕන ක්ලේශ වටයයි කර්ම වටය අපි සකස් කරන කෙලෙස් නිසා කර්ම රැස් කරනවා. දැන් මේ භවය අපි මේ ආත්මයේ කර්මයේ රැස් කර කර අපි දැන් එනකොට ජීවිතේ අවසානට අපි දැන් එනවනේ. ජීවිතේ අවසානට එනකොට අපි මේ ජීවිතේ කරගත්ත කොච්චරනම් කුසල කර්ම තියෙනවද අකුසල කර්ම තියෙනවද? එහෙමනම් මේ මරණාසන්න වෙලාවේ මරණාසන්න මොහොතේ පහළ වෙන චිත්ත වීතියක් මරණාසන්න ජවන කියලා. මරණාසන්න ජවන වීතිය චිත්ත වීතියක් පහළ වෙනවා. ඒ මරණාසන්න ජවන චිත්ත වීතිය අර මැරෙන්න ඔන්න මෙන්න නිසා, චුත වෙන්න ඔන්න මෙන්න නිසා ඊටාම දුබලයි. ඒක නිසා ජවන් කියලා චිත්තක්ෂණ පහයි පහළ වෙන්නේ. සාමාන්‍ය ජවනය කියලා කියන්නේ කර්මය. කියන්නේ කුසල හෝ අකුසල කර්මය නැවත මතක් කර දෙන චිත්තක්ෂණ පහක් පහළ වෙනවා. නැත්නම් අපි සාමාන්‍ය සිහි කල්පනාව තියෙන වෙලාවට අරමුණක් ගත්තාම ඒ කුසල් හෝ අකුසල් වශයෙන් කර්මය අපිට ඇති වෙන චිත්තක්ෂණ හතක් එක දිගට පහළ වෙනවා. අපි ඒකට ජනක කර්ම, කියන්නේ ජවන් කර්ම කියලා. ජවන් චිත් පහළ වෙනවා. එතන මරණාසන්න වෙලාවේ පහළ වෙන්නේ පහයි. කීයද පහළ වෙන්නේ? චිත්තක්ෂණ පහයි. මෙන්න මේ චිත්තක්ෂණ පහට අරමුණු වෙනවා තමන් මේ ජීවිතේ කරගත්ත බලවත්ම කර්මය. හැබැයි මතක තියාගන්න අකුසල් කරලා තියෙනවනම් දැන් පංචානන්තරි කර්ම ආදී බරපතල අකුසල් කරලා තියෙනවනම් අර කරගත සියලුම කුසල් යට වෙලා අකුසලේ තමයි මරණාසන්න වෙලා මතු වෙන්නේ. දැන් බලන්න අජාසත් රජු පස්සේ තේරුම් ගත්තා තමන් අති වරදක් සිද්ධ වුණා කියලා. තේරුම් ගන්න සාසනයට උරලාය දෙමින් මහා පුද පූජා පැවැත්ව පිංකම් කරා, සාසනයට පිහිට වුණා. ඒ වුණත් මරණ මොහොතේ මතක් වුණේ මොකද්ද? තමන් ගැතින් තාත්තා මරපු අකුසලේ තමයි මතක් වුණේ. අන්න ඒකයි කියන්නේ අපි කොච්චර කුසල් කරත් බලවත හැම වෙලේම අකුසලය. එහෙමනේ දැන් අපේ ඉදිරියදා ජීවිතේ වුණත් ගෙදර පවුල් සංස්ථාව කැඩෙන්න, බිඳෙන්න, ඔවුනොන් අතර රණ්ඩු වෙන්න, වාදිවාද ඇති වෙන්න, ප්‍රශ්න ඇති වෙන්න හැම දෙයකට මුල මොකද්ද? කෙලෙස්නේ. අපේ හිතේ තියෙන කෙලෙස්නේ. එහෙමද? හිතේ තියෙන කෙලෙස් තමයි හැම වෙලේම ඕනෝන් අතර මේ මතභේද තිබෙන හේතු, වෙන මොකුත් නෙමෙයි. මේ රැකියාව ප්‍රශ්නයක් කරගනි, නැත්නම් උදේ කෑම වේල ප්‍රශ්නයක් කරගනි, දරුවා ප්‍රශ්නයක් කරගනි, ඈ මේ වර්තමාන අපි ඒ ප්‍රශ්නයක් කරගත්තර ඒ හැම දෙයක් ඇති කරන්නේ මොනවද? කෙලෙස්. මේ කෙලෙස් තමයි අපි හැමෝම අතර ප්‍රශ්න ඇති කරන්නේ. අපි හැමෝම අතර ભેද බින්න ඇති කරන්නේ කෙලෙස්. එන අකුසල්නේ. එහෙනම් බලන්න අපේ මේ හොඳ ජීවිත සම්පූර්ණයෙන්ම කඩාකප්පල් කරන කවුද? අකුසල්. එදිනදා ජීවිතෙත් දැන් භාවනා කරන්න යනකොට හිතේ සමාධියක් එන්න දෙන්නේ මොනවා හරි කරපු දේවල් මතක් වෙනවා. ඈ අපේ හිත වට්ටවනවා, කලකිරවනවා, ප්‍රශ්න ඇති කරනවා. කවුද මේ කෙලෙස්? එහෙනම් අකුසල් හැම වෙලේම අකුසල් කරන්නේ අපට හානියක්, විපතක්, කරදරයක් මිස උදව්වක් නම් කරන්නේ. ඒ වගේම තමයි මැරෙන වෙලාවෙත්. කොච්චර අපි කුසල් කරගෙන ආවත් මරණාසන්න වෙලාවේදී බලවතා වෙන්නේ අකුසලේ.
එහෙම නම් මේ බලවතා යටපත් කරන්න පුළුවන් අපි බලවත් කුසල් කරලා තියෙනවනේ. හැබැයි අර පංචානන්තර කර්ම වගේ අකුසල් නැතිව හොඳට භාවනා කරලා හිත දියුණු කරලා ඒ වගේ බලවත් කුසල් කරලා තියෙනවා නම් අර අකුසල කර්ම ශක්තිය යටපත් කරන්න පුළුවන් හයි අපිට තියෙනවා. ඒක ලැබෙන්නේ, ඒක ඇති වෙන්නේ සිහි නුවණින් කල් ගෙවන කෙනෙකුටයි. මරණාසන ලාව දක්වාම යෝනිසු සිහි නුවණින් කල් ගෙවන්න පුළුවන් කෙනෙකුටයි ඒ ශක්තිය ඇති වෙන්නේ. කොහොම නමුත් මරණාසන වෙලාවේදී ඒ අර ජවන් කර්ම පහ ඇති වෙන්නේ අරමුණු තුනක් මත. ඒ තුනම ඇති වෙන්නේ තුන එකයි. කම්ම නිමිත්ත, ගති නිමිත්ත. ඔන්න පුනර්භවයක් අපට ඇති කරන අවස්ථාවයි කියන්නේ. නේ පුනර්භවයෙන් උප්පත්තියනේ. උප්පත්තියක් ඇති කරන අවස්ථාව කියන්නේ මොකද? කම්ම නිමිත්ත, ගති නිමිත්ත. කම්ම කියලා කියන්නේ තමන් ජීවිතේ හොඳ බලවත් කුසල කර්මයක් කරලා තියෙනවා. ඒ සිත, ඒ චේතනාව, ඒ කර්ම බලය අරමුණු වෙලා මන්න මරණාසන්න වෙලාවේදී අලුතෙන් ජවන් චිත්තාක්ෂණ පහක් පහළ වෙලා එතනින් එතන කර්ම ශක්තියක්, ඒ කර්ම ශක්තියෙන් තමයි ඊළඟ ආත්ම ප්‍රතිසන්දිය නිර්මාණය කරන්නේ. සමහරක් වෙලාවට මරණාසන්න වෙලාවේදී තමන් මීට පෙර කරගත්ත කුසල කර්මය, මම කුසල පැත්තට කතා කරන්න, කුසල කර්මයෙහි කරන අවස්ථාවේදී අපි තුන්දෙන් දානයක් දුන්නා නම් ඒ ස්වාමින් වහන්සේ මතක් වෙනවා, චෛත්‍ය මතක් වෙනවා, දාන වස්තු මතක් වෙනවා. මෙන්න මේ යම්කිසි කුසල ක්‍රියාව කරගත්ත අරමුණක් තමන්ට සිහි වෙනවා නම් අන්නේ අරමුණට අනුව මරණාසන්න වෙලාවේ ඒ ජවන් කර්ම පහ ඇති වෙනවා. අන්න පේරන කර්ම නිමිත්තට අනුව ඔන්න සකස් වුණා කියලා. එහෙම නැත්නම් ගති නිමිත්ත, උප්පත්ති ලබන තැන. අන්න බලන්න මැරෙන්න කලින් සමහරක් අයට තමන්ගේ උප්පත්ති කොහෙද කියලා හිතන්න පුළුවන්. තීරණය කරගන්නවා. කොහොමද තීරණය කරගන්නේ? දැන් ධම්මික උපාසක මහත්තයා කතාව අහලා තියෙනවානේ. බුදුරජාණන් වහන්සේ කාලේ ධම්මික උපාසකතුමා මරණාසන්න වෙලාවේ ස්වාමින් වහන්සලා පිරිත් කියනකොට අතින් මෙහෙම සලකුණු කරනවා. ඒ සලකුණු කරන්නේ මේ පිරිත් නවත්තන්න කියලා නෙමෙයි. තමන්ව එක්කරගෙන යන මේ දිව්‍ය ලෝක දිව්‍ය රත ඇවිල්ලා. මේ රතවල පොඩක් නවතින මේ පිරිත් අහලා ඉවරනකම් කියලා. ඒ වෙලාවේදී භික්ෂුන් වහන්සේ හිතුවා මේ පිරිත නවත්තන්න කියන්නේ කියලා. පිරිත නවත්තලා ගියා. දරුවෝ අඬා වැළපෙනවා. අනේ අපේ තාත්තා මෙතරම් ධාර්මික ජීවිතයක් ගත කරා. මේ අවසානලා වෙන සිහිය විකල්ලා වෙන්න ඇති. පිරිත් අහන්න තකමැතිනේ කියලා. තාත්තලා කියනවා. තාත්තා කියන නෑ පුතේ මම පිරිත් නවත්තන්න කියලා කිව්වේ නෑ. මේ මාව අරගෙන යන මේ දිව්‍ය ලෝකෙන් දිව්‍ය රත ඇවිල්ලා. ඒවම මේ නවත්තන්න කිව්වේ කියලා. අර බලන්න. අර හොඳට පිං කරගත්ත යහතින් ජීවත් වෙච්ච යෝනිසෝ මනසිකාරය තියෙන අපට යම් කිසි කෙනෙක් ඉන්නවා නම් එයාට උප්පත්තිය ලබන තැන ගති නිමිත් පේනවා. අන්න ඒ ගති නිමිත්තට අනුව තමයි අන්න අවසාන කර්ම ශක්තිය ඇති වෙලා එයාගේ උප්පත්තිය සිද්ධ වෙන්නේ. එහෙමනම් ඔන්න මරණාසන්න වෙලාවේදී ඔන්න තවත් දෙයක් නිවැරදි කරගන්නට ඕනේ. ගොඩක් අය කියනවා චුතිසිත හදා ගන්න ඕනේ කියලානේ. චුතිසිත අනුව තමයි ප්‍රතිසන්දි සිද්ධ වෙන්නේ. චුතිය හොඳට හදා ගන්න ඕනේ කියලා සමහරක් අය කියනවා. ඒක වැරදි අර්ථයක්. චුතිසිතට අනුව ප්‍රතිසන්දියක් සිද්ධ වෙන්නේ නැහැ. චුතිසිතට කලින් පහළ වෙන මරණාසන්න ජවන් චිත්ත වීතර අනුවයි ප්‍රතිසන්දි සිද්ධ වෙන්නේ. අන්නේන උප්පත්ති සිද්ධ වෙන්නේ කොහොමද? අපේ පුනර්භවය සිද්ධ වෙන්නේ කර්මයට අනුව. එහෙමනම් මේ උප්පත්තිය ලබන අවස්ථාව, පුනර්භවය ලබන තැන ගත්තොත් අපට, මම මුලින් මතක් කරා භව නමයක් ගැනනේ. ඒකවෝකාර කියන්නේ එක ස්කන්ධයක් පවතින තැන කියලා කිව්වා. ඒ කොහෙද? අසඤ්ඤතලේ. අසඤ්ඤතල කියන්නේ කවුද? අපි බෞද්ධයෝ යන්නේ නැහැ. බෞද්ධයෝ යන්නේ නැහැ. විශේෂයෙන්ම යන්නේ භාවනා කරන ඉර්ධි ආවේ වගේ ධ්‍යාන උපදවා ගන්න ඍෂිවරු. විශේෂයෙන්ම ඒ කර්මයේ සහ කර්මඵල විශ්වාසයක් තුළ ගැඹුරට බැසගෙන නැති, නිවන් දැකීමේ චේතනාවක් නැති,
ඒ ධ්‍යාන පවනක් වසී කරගෙන ඉන්න ඍෂිවරු තමයි ඔය අසඤ්ඤතවෙර යන්නේ. කොහොමද මේත් යන්නේ? මොන යම් ක්‍රමයකින් හෝ භාවනා කර චතුත්ථ ධ්‍යානෙ දක්වා හිත දියුණු කරගන්නවා. චතුත්ථ ධ්‍යානෙ දක්වා හිත දියුණු කරගෙන ඊට පස්සේ කරන වැඩේ හිතනවා, අපට මේ හැම දුකක්ම ගෙන දෙන හිතනේ. කියන්නේ මේ සිතයි සිතවිලි තමයි මේ හැම දෙයක්ම නිර්මාණය කරන්නේ, හැමදේම කරවන්නේ. ඒක නිසා මේ සිතයි සිතවිලි නැතුව, සිත එකේ නාමයේ නැතුව ඉන්න පුළුවන් නම් කොච්චර හොඳයිද කියලා හිතලා, මේ සිතෙත් සිතවිලි වල ආදීනව හිතලා අර චතුත්ථ ධ්‍යානෙ නැගිටලා සංඥා විරාග භාවනා වඩනවා. සංඥාව ගැන එපා, මේ සංඥාවෙන් දැනීමනේ අපිට, මේ දැනීම එපා. දැනීමක් ඇති වෙන්නේ ඇයි? සිත නිසායි දැනීම ඇති වෙන්නේ. සිතවිලි නිසා දැනීමක් ඇති අපට ඇති වෙන්නේ. සිතත් සිතවිලිත් අපට නැත්තම් දැනීමක් ඇති වෙන්නේ. එතකොට මේ සිතයි සිතවිලි දෙක එපා කියලා භාවනා කරනවා. අන්න ඒකට අපි සංඥා විරාග භාවනාව කියලා. මෙන්න මේ භාවනාව කරාට පස්සේ මේක වශී වෙනවා. කාලයක් වඩන වශී වෙනවා. වශී වෙනකොට මරණාසන්න වෙලාවේදී මතුවෙන්නේ ඔය සංඥා විරාග අරමුණු කරගත්ත ශක්ති, චිත්ත ශක්තිය, කර්ම ශක්තිය. අන්න ඒකෙන් තමයි කෙලින්ම ගිහලා උපදින්නේ කොහෙද? අසඤ්ඤ තලේ කල්ප 500ක් ආයුෂ. මහා කල්ප. මහා කල්ප 500ක්. මහා කල්ප 500 කියලා කියන්නේ මේ ලෝකය 500 වතාවක් ඇති වෙලා විනාශ වෙනකන් ජීවත් වෙනවා. මේ ලෝකය ඇතිවෙන්න යනවා අන්තක් කල්ප 64ක්. ඒ වගේම මේ ඊළඟ විනාශ වෙන්න පටන් විනාශ වී යන අන්තක් කල්ප 64ක්, විනාශල හිස්ස පවදින අන්තක් කල්ප 64ක්, හැදෙන්න පටන් ගන්න අන්තක් කල්ප 64ක්, හැදිලා මනුස්ස ජීවත් වෙන පටන් ගන්න අන්තක් කල්ප 64ක්. එතකොට අන්තක් කල්ප 64ක් කියන එක අසංකේ කල්පයක්. එතකොට මේ 64ව 4ක් සම්පූර්ණ වෙන්න උන එක මහා කල්පයක් වෙන්න. එක මහා කල්පයක්. මේ මහා කල්ප 500ක් ඒ අසංසල් තලේ ඒ සත්ව ජීවත් වෙනවා. හැබැයි හරියට ගල් ඒ තැන්වල තිබුණු ගලක් වගේ තමයි, වෙනස් වෙන්නේ නැහැ, සෙලවෙන්නේ මොසිත නැහැ. සිත නිරුද්ධ කරලා. ඔතනද ප්‍රශ්නය. සමහරක් අය අහනවා, දැන් සිතක් නැතුව කොහොමද ඒ රූපේ පවතින ජීවියෙක් ඉන්නේ? සිත කොහෙද? ඒක තමයි අර භාවනාවෙන් උපතවාගත්ත චිත්ත ශක්තිය තුලින් ඇති කරපු දේ. මම පොඩි උපමාවක් කියන්නේ, සමහරක් කියලා මේ උපමාව ගැලපෙන්න නොගැලපෙන්න පුළුවන්. නේ හිතලා බලන්න. කෙනෙක් සරුංගලයක් අරිනවා. සරුංගලේ උඩ පාවි උඩ තියෙනවා. එතන මේ සරුංගලේ නූල කොහෙද තියෙන්නේ? තමන් යති. තමන් ගතින් තමයි මේ සරුංගලේ ක්‍රියා කරන්නේ. ඒ වගේ අර මරණාසන්න වෙලාවේ ඇතිවෙච්ච කර්ම ශක්තියෙන් තමයි ඒ සතා පාලනය කරන්නේ. කර්ම ශක්තියෙන් තමයි ඒ අසංතරි සත්වයා පාලනය කරන්නේ. හැබැයි මේ සරුංගලේ මෙතෙන් නූල ඇතාරු මොකද වෙන්නේ? එතෙන් සරුංගලේ ගිලිහිලා යනවා. එහෙනම් මෙතනින් කර්ම ශක්තිය අවසන් වෙනකොට, මේ කතෙන් කර්ම ශක්තිය ඇතාරෙනකොට, එතනින් ඒ සතා අයින් වෙලා අන්න වෙන උප්පත්තියක් ලබනවා ගිහිල්ලා. එතකොට ඒ වගේ අපි හිතන්න ඕනේ, කර්ම ශක්තියෙන් තමයි ඒ අසඤ්ඤතල සත්වයා ජීවත් කරන්නේ. කර්මය ආහාර කරගෙන, කර්මය ආහාර කරගෙන ජීවත් වෙන්නේ. එතකොට ඒ අසඤ්ඤතලයේ සත්‍ය උපදිනකොට, ඉපදෙනකොටම ජීවිතින්ද්‍රී රූපය ඇති වෙනවා, පණ කියන රූපය ඇති වෙනවා, කර්මෙන් හට ගන්නවා. හැබැයි ඊට පස්සේව උතුජ රූප බවට පත් වෙනවා. ආත්ම කියන කල්ප 500ක්ම යනකම්. ඊළඟට අසඤ්ඤී භවය කියන්නේ ඒකයි. සඤ්ඤී භවය කියලා කියන්නේ සංඥාව තියෙන තැන්. සංඥාව කියලා මේ දැනීම තියෙන බව තියෙනවා. ඒ තමයි සතර අපාය, මනුස්ස ලෝක, දිව්‍ය ලෝක, අසඤ්ඤතල හැර නේව සංඥා නා සංඥාත හැර අනිත් ඔක්කොම ලෝකවල මේ සංඥාව තියෙනවා. නේව සංඥා නා සංඥායතන කියලා කියන්නේ සංඥාව ඇත්තෙත් නැති නැත්තෙත් නැති භවය. ඒ භවයට යන්නේ අර නේව සංඥා නා සංඥායතන කියන ධ්‍යානය වශී කරගත් උතුම.
ඔන්න බව තුනක්. ඔන්න උප්පත්ති ලබන තැන්. ඒක කාම බව, රූප බව, අරූප බව. අන්න අපේ පුනර්භවය ලැබෙනවා කාම ලෝකේ. මේ කාම ලෝකේ උප්පත්තියක් ලබනවා නම් මේ කාම ලෝකේ තියෙන සතර අපාය, මනුස්ස ලෝක, දිව්‍ය ලෝක 6. සතර අපාය කියනකොට නරක, තිරිසන්, ප්‍රේත, අසුරනේ. මේ සතර අපාය ජීවත් වෙන සත්‍යයන්ගේ ස්වභාවය කොහොමද? නානත්ත කායා ඒකත් සංනි. සතර අපාය සත්‍යෝ නානත්ත කායා, නොඑක් කයවල්. රූපෙන් වෙනස්, හැඩෙන් වෙනස්, හැම දෙයකින් වෙනස් තිරිසංගත සත්වෝනේ. බං තිරිසංග අපාය හිතන්න, ප්‍රේත අපාය හිතන්න, අසුර අපාය හිතන්න, නරකාද හිතන්න. දැන් නරකය ගත්තොත් එන්නේ දේවදත්ත හාමුදුරුවන්ගේ ශරීරයේ විශාලත්වයක යොදුන් 100ක් දිගයි. ඈ, දේවදත්තගේ ශරීරයේ විශාලත්වය යොදුන් 100ක්. විශාල ශරීරයක් මේ වෙලා තියෙන ඉතින් අර ගිනි දැල්ල පිච්චි පිච්චි ඉන්නවා ඉතින්. ඒ වගේ නොඑක් කයවල්. හැබැයි ඒකත් සංඤී, එකම ප්‍රතිසන්දිසිත, එකම ප්‍රතිසන්දිසිත අහේතුක uppatti දුගති අහේතුක uppatti. ප්‍රති සිතෙන් සමානයි. ඒ කියන්නේ පුනර්භවයේ දුන්න සිත සමානයි. හැබැයි හැඩ හුරුකම්, ක්‍රියාකලාප ඔක්කොම වෙනස්. අන්න ඒක කියන්නේ නානත්ත කායා, නොඑක් කයවල්, ඒකත් සංඤී, එකම ප්‍රතිසන්දිය. ඔන්න සතර අපායි. දැන් මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ බලන්න. නානත්ත කාය, නානත්ත සංඤී. නොඑක් ආකාරයේ කයවල්, කයෙන් අපි වෙනස්. දැන් නිවුන් දරුවෙක් ගත්තත් සමහර කාලවල රූපයෙන් සමානම තියෙනවා. ගතිගුණ වෙනස්. කතා බසන වෙනස්. ක්‍රියාවෙන් වෙනස්. මොන යම වෙනසක් තියෙනවා නේ? අන්න බලන්න, එහෙනම් මේ ලෝකේ එකම වගේ මිනිස්සු 7 දෙනෙක් ඉන්නවා කියලා ජනප්‍රවාද කතාවක් තියෙනවා. ඒ කියන්නේ මේ බාහිරින් අපට මේ පේන දෙන් විතරයි. මේ ලෝකේ එක හා සමාන දෙන්නෙක් නෑ. නානත්ත කාය කියන්නේ ඒක නොඑක් කයවත්. වර්ණයෙන්, හැඩයෙන්, ස්වරූපේ හැම දෙයක් වෙනස්. ඒ වගේම නානත්ත සංඤී, ප්‍රතිසන්දිසිතත් වෙනස්. දැන් මනුස්ස ලෝකේ ගත්තොත් එහෙම අපට දකින්න පුළුවන් අංග විකල මන්ද බුද්ධික මනුස්සත්වයක් දැකලා තියෙනව නේද? මන්ද බුද්ධිකයි එහෙම. ඒ අයගේ උප්පත්තිය සුගති අහේතුකයි, වෙන සිතක්. මම සිත ගැන කියන්න යන්නේ නේ. නම විතරයි කියන්නේ මේ සුගති භූමියේ අහේතුක උප්පත්තිය, පහත් උප්පත්තිය. තව සමහරක් ඉන්නවා මනුස්ස ලෝකේ මිනිස්යන් ඉන්නවා. කොහොමද? අර උප්පත්තියම ඥානවන්ත නැහැ. වහා වටහාගෙන මේ බුද්ධිය නැහැ. අපි හැමදේම ඇනෑන කියලා දෙනු නිතරම. එහෙම ඉන්නවනේ සමහරක් වෙලාවට. ඕන තරම් අපට හම්බ වෙලා තියෙනවා. යමක් හිතලා තේරුම් ගන්න බැහැ. හිතලා යමක් කරන්න හයිය නැහැ. බුද්ධි මට්ටම අඩුයි. හැබැයි යා බැලූ බැලුමට බොහොම ලස්සනයි, සුව හොඳින් බොහොම ලස්සන ඉන්නවා. අන්න එවැනි අයට කියන්නේ දිහේතුක උප්පත්තිය. ඒ කියන්නේ උප්පත්තියෙන් ප්‍රඥාව නැහැ. දිහේතුක කියන්නේ අලෝභයයි අදෝසයයි තියෙනවා, අමෝහය නැහැ, ප්‍රඥාව නැහැ. දැන් ත්‍රිහේතුක ගන්න. ත්‍රිහේතුක කියලා කියන්නේ හොඳ උප්පත්තියක්. උප්පත්තියෙන් බුද්ධිමත්, ඥානවන්තයි. යමක් හිතලා තේරුම් ගන්න පුළුවන්, අවබෝධ කර ගන්න පුළුවන්. අනුපත්තියම ත්‍රි හේතුකයි. හැබැයි මේ ත්‍රි හේතුක උප්පත්තිය ලැබුව අයත් කොටස් තුනකට බෙදෙනවා. උග්ගටිතඥ, විපච්චිතඥ, නෙය්‍ය කියලා. උග්ගටිතඥ කියලා කියන්නේ ඒ ත්‍රි හේතුක උප්පත්තියක් ලැබුවා වහා ධර්මය අවබෝධ කරගෙන මගඵල නිවන් ලබන්න පුළුවන් ශක්තිය තියෙනවා. විපච්චිතඥ කියලා කියන්නේ ධර්මය අසනවා, කාලයක් සීල සමාධි ප්‍රඥාවසෙන් භාවනාව දියුණු කරගෙන අන්න නිවනටපත් වෙනවා. ඊළඟට නෙය්‍ය කියලා කියන්නේ මේ ජීවිතේ නිවන් දකින්න බැරි අය. අර උග්ගටිතඥ විපච්චිතඥ දෙන්නට මේ ජීවිතේ නිවන් දකින්න පුළුවන්. නෙය්‍ය කියලා කියන්නේ කාලයක් තිස්සේ
දාන සීල භාවනාදී ගුණ පිළිවෙත් පුරාගෙන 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 නිවන්ට පත් වෙනවා. අන්න බලන්න පුනර භව වෙනස. එහෙනම් අපි දැන් මේ උප්පත්තිය ලැබුව මේ ලෝකයේ වෙනස. අපේ බෝසතාණන් වහන්සේ ඒ වගේම සරියුත් මහා මුගලන් ආදී මහා උතුමෝ වහා ධර්මය අවබෝධ කරගෙන නැවත පුනර භවයක් නැහැ. හැබැයි භවයෙන් භවයට ගමන් ගත්ත කවුද? රහත් නොවිච්ච හැම කෙනෙක්ම. අනාගාමීන් වහන්සේට පුනර් භවය තියෙනවා. ඒ කියන්නේ සුද්ධාවාසෙදි කි. ඊළඟට දැන් දිව්‍ය ලෝකෙ ගත්තොත් දිව්‍ය ලෝකෙ ඉන්නේ අ හේතුක දෙවියෝ නැහැ. හොඳට මතක තියාගන්න. අංගවිකල මන්දබුද්ධික දෙවියෝ නැහැ දිව්‍ය ලෝකෙ. දිව්‍ය ලෝකෙ ඉන්නේ ත්‍රි හේතුක සහ දි හේතුක දෙවියන්. දි හේතුක දෙවියන් කලාතුරකින් ඉන්න පුළුවන්. හැබැයි බොහෝ දෙවියන් ත්‍රි හේතුකයි. ඔන්න කාම භවයේ වෙනස. මෙන්න කාම ලෝකෙට අපි කියන්නේ නම් නානත්ත කායා නානත්ත සංඤී. නොඑක් කයවල් සහ නොඑක් සංඥාවන් ඇතිව ජීවත් වෙන සත්වය. අන්න අපි විඥාන ඨිතිය සිත ප්‍රතිසන්දිසිත පුනර්භව සිත පවතින තැන. එහෙනම් අපි ගමු රූප භවය. රූප ලෝකය කියලා කියන්නේ අපි උපදවාගත ධ්‍යාන ශක්තියෙන් ධ්‍යාන බලයෙන් අපට ලැබෙන තැන. දැන් අපි දිනු කරගන්න ධ්‍යානයක් තියෙනවා නම් ප්‍රථම ධ්‍යාන, ද්විතිය ධ්‍යාන, ධ්‍යාන තියෙනවා. මේ ධ්‍යාන ශක්තියෙන් අපි කියලා උපදින තැන් තියෙනවා. ඉතින් මම මේක ගොඩක් විස්තර කරන්න ගන්නෙ නැහැ. දැන් ප්‍රථම ධ්‍යාන ධ්‍යාන ගත්තොත් මේ ධ්‍යානේ සෑම ධ්‍යානයකම තියෙන පින්වතුනි අවස්ථා තුනක් තියෙනවා. ඒ කියන්නේ උසස් බව, මධ්‍යස්ත බව, හීන බව. එතකොට ඒකේ මේ ඒ කියන්නේ මේ ප්‍රණීත භාවය. ඒ කියන හොඳ ඒ ධ්‍යානෙ හොඳ වසී වෙලා. තව සමහරකට මධ්‍යස්ත මීඩියම් ස්වභාවයේ. ඈ තව සමහරක් අයට තියෙන පහත් මට්ටම. එතකොට එන එතකොට මෙන්න පහත් මට්ටම තියෙනවා. එතකොට අපි කියන්නේ ඒකද මයින ඩිග්‍රී. මයිනස් ස්වභාවය. එතකොට පහත් මට්ටම. එතකොට මේ ඒ වගේ මේ ප්‍රථම ධ්‍යානයේ ගත්තොත් මේ ධ්‍යානයේ තියෙනවා උසස් ભેදයක් තියෙනවා මධ්‍යස්ත ගුණයක් තියෙනවා පහත් ගුණයක් තියෙනවා. අන්න ඒ ගුණේරනෝ තමයි උප්පත්ති ලැබෙන්නේ. දැන් ප්‍රථම ධ්‍යානෙ උපදවාගත්ත උතුම උපදින්නේ ප්‍රථම ධ්‍යාන බඹතලයේ. ප්‍රථම ධ්‍යාන බඹතලයේ කියලා කියන්නේ පළවෙනි බ්‍රහ්ම ලෝක තුන. බ්‍රහ්ම පාරිසජ්ජාව, බ්‍රහ්ම පුරෝහිතය, මහා බ්‍රහ්මය. එතකොට යම් කිසි කෙනෙක් ප්‍රථම ධ්‍යානයේ හීන වශයෙන් වැඩුවා නම් එයා උපදින්නේ බ්‍රහ්ම පාරිසජ්ජාවේ. අන්න උප්පත්ති ලැබෙන තැන. ප්‍රථම ධ්‍යානයේ මධ්‍යම වශයෙන් වැඩුවා නම් බ්‍රහ්ම පුරෝහිතය උපදින්නේ. ප්‍රථම ධ්‍යානයේ උසස් වශයෙන් වැඩුවා නම් උපදින්නේ මහා බ්‍රහ්මයි. අන්න එතකොට මේ ප්‍රථම ධ්‍යාන බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයන්ගේ ස්වභාවය කයින් කයට වෙනස්. කය වෙනස්. හැබැයි එකම සංඥාව සිත සමානයි. දැන් මේ අර ධ්‍යාන ගුණය වෙනස් වුණා හිත වෙනස් වුණේ නැහැ. ඒ ධ්‍යාන ගුණය වෙනස් වුණාට එකම හිත කයත් වෙනස්. ඒ කියන්නේ අර ප්‍රථම ධ්‍යාන දැන් මහා බ්‍රහ්ම සහම්පති කියන මහා බ්‍රහ්ම මත මහා බ්‍රහ්මයා කියනකොට ඒක විශේෂිතයි. මහා බ්‍රහ්මයා කියනකොට. එතකොට ඒ ප්‍රථම ධ්‍යාන බඹලෝ ඉන්නේ කෙනෙක්. බඹල උසස් තත්ත්වයේ කියන්නේ ඔය විදිහට ගත්තාම අපි තේරුම් කරගන්න ඒ ධ්‍යාන වලට අනුව උප්පත්තිය ලබනවා ඒ ලෝකවල. අරූප ලෝකයේ අරූප භවය කියලා කියන්නේ එහෙමනම් අපි මොකටද? අරූප භවය කියලා කියන්නේ ආකාසා නංචායතන ආදී මේ අරූප ධ්‍යාන යම් කිසි කෙනෙක් දිනු කරගත්තා නම් ඒ ධ්‍යාන වලට අනුව උපදින ස්ථානයේ අරූප භවයේ. එහෙමනම් ඔන්න බලන්න මේ ලෝකයෙහි ඕනෑම සත්වයෙක් කර්මයක් රැස් කරගත්තා නම් කර්මයක් තියෙන විපාක දෙන්න උප්පත්තියක් ලැබෙනවා නම් මේ කියන භව නමෙන් පිටත භවයක උපදින්නේ නැහැ. ඒ කියන්නේ මේ භව නමේ ඇතුළත විතරයි උපදින්නේ. අන්තරා භවයක් කෙනෙක් කියනවා නම් මේ භව නමෙන් බැහැර වෙච්ච අලුත් භවයක්. බුදුරජාණන් වහන්සේ අන්තරා භවයක් අපට කියලා නැහැ. මේ පුනර් භවය ගැන අපි කතා කරනකොට මේ අන්තරා භවය ගැන තියෙන මේ වැරදි මතය අනිවාර්ය විසඳගත යුතුයි.
මේ අන්තරා භවය කියලා සමහරක් අය කියන්නේ මට තේරෙන විදිහට අපි කියනව නේද අපේ මළගිය ඥාතීන් මිය ගියාට පස්සේ අපි දැන් පින් අනුමෝදන් කරනවානේ. ඒ හැම ඥාතීන් පින් ගන්න පුළුවන්ද? දැන් අපි ඥාති කෙනෙක් මිය ගිහිලා මනුෂ්‍ය ලෝකෙ ඉපදුනා. මනුස්සෙක් කියලා. එයාට පින් පේනවද? එහෙනම් කාටද පින් ගන්න පුළුවන්නේ? අර පරදත්තූපම ජීවී කියන പ്രേත කොට්ටාසෙ විතරයි. එහෙනම් ඒ പ്രേතය මොන වගේද? යක්ෂයෝ වගේද? භූතයෝ වගේද? මොන වගේද? හොඳට මතක තියාගන්න ඒ අපෙන් පින් ගන්නට සුදුසු ඥාතීන් හිතවතුන් ඉන්නවනම් ඒ ඇත්ත උපදින්නේ ඒ හිටපු ස්වභාවයෙන්මයි. අපි කියනවනේ දැන් මම හීනෙන් අපේ අම්මා දැක්කා, තාත්තා දැක්කා, බොහොම වැහැරි වස්ත්‍රයක් ඇඳගෙන ඉන්න අපි දැක්කා, නිකන් දුකෙන් ඉන්නවා දැක්කා. අපි එහෙම සමහරක් හීනෙන් දැකලා කියනවා නේද? ඒ හීනෙන් පෙන්වන්නේ කවුද? අර තමන්ගේම ඒ ඥාතිවරය ඒ ස්වභාවයෙන්ම පෙන්වනවා කියලා කියන්නේ අන්න පින් ගන්නට පින් බලාපොරොත්තුෙන් ඉන්නවා කියන එක. දැන් අපි හිතමු අපට අපේ අම්මා හෝ තාත්තා ඥාති කෙනෙක් හදිස්සිය මිය ගිහිල්ලා පින් ගන්න සුදුසු තැනක ඉන්නවා නම් අපට වෙනත් වෙන ස්වරූපෙන් පේන්නේ නැහැ. වෙනත් වෙන ස්වරූපෙන් අපට පේන්නේ නැහැ. පේන්නේ දැනෙන්නේ එයා හිටපු ස්වභාවයෙන්මයි. අන්න බලන්න තිරෝකුඩ සූත්‍රය කියවන්න. තිරෝකුඩ සූත්‍රයේදී කියවෙන කොහොමද අපෙන් පින් ගන්න ඕන ඥාතින් කොහෙටද එන්නේ කියලා. තිරෝකුඩේසු තිට්ඨಂತಿ සන්දි සිංහාට කේසුවා ద్వාර බාහාසු තිට්ඨಂತಿ ආගන්ත්වාන සකංගරං. තමන් හිටපු ගෙදරට ඇවිල්ලා මේ ඥාතින් කොහෙද ඉන්නේ? තිරෝකුඩේසු බිත්තින් එහා පැත්තේ ඉන්නවා. එහෙම නැත්නම් ద్వාර බාහාසු දොරක් අයිනේ. එහෙම නැත්නම් සන්දි සිංහාට කේසු අර ගෙදරට ඇතුළු වෙන කඩුල්ල ගේට්ටුව ළඟ ඉන්න බලාගෙන මට දැන් මේ ගෙදරින් යමක් දෙයි බලාගෙන ඉන්නවා. මෙන්න මේ කියන ආත්මෙට තමයි ගොඩක් අය අන්තරා භවය කියලා කියන්නේ. ඇයි බැලූ බැලමට එයා තව උප්පත්තියක් ලබලා නැහනේ අපට තේරෙන විදිහට? අපට දැනෙන්නේ එහෙමනේ. හැබැයි ඒක പ്രേතාත්මයක්. ඒකත් උප්පත්තියක්. ඒක අන්තරා භවය කියලා කියන්න බෑ අපට. නම් සමහරක් අය අන්තරා භවය කියලා කියන්නේ මේ මනුෂ්‍ය ලෝකෙන් චුත වෙලා නැවත හොඳ උප්පත්තියක් ලබනකම් පින් ගන්න සුදුසුතරක මේ පාවිපාවි එහෙ සැරිසරමින් මෙහෙ යමින් යමින් ඉන්නවනම් මෙන්න මේ කියන පරදත්තූප ජීවී කියන പ്രേත කොට්ටාසේටයි අන්තරා භව කියලා වැරදි අර්ථ විග්‍රහයක් කරන්නේ. ඒක අන්තරා භවයක් නෙමෙයි, ඒක പ്രേතාත්මයක්. ඒකත් උප්පත්තියක්. ඒකත් ජීවියෙක්. දැන් මම මේක තේරුම් ගන්න හොඳ සම්දිස්ථානයක් කියන්න. මොකද දැන් අද ගොඩක් අය ඉතින් මේ හිතට වඩා يعني තමන්ගේ يعني හිතින් ඇති කර ගන්න ශක්තියට වඩා විද්‍යාවෙන් දිනු කර දෙන ශක්තියනේ ගොඩක් අය කැමති. ඇත්ත කියන්නේ බෑ නේද? දැන් හිත දිනු තියන කාලේ හිතෙන් ඕන දෙයක් කරන්න පුළුවන්කම ලැබුණා නේ? අද ඉතින් අවශ්‍ය ඔක්කොම මැසිමින් කර හැකි නේ? අද දුරකථනෙන් කරන දේ ගියේ ඉස්සර කරේ හිතින්. අද ගුවන් යානෙන් කරන දේ වාහනෙන් කරන දේ කරේ ඒ කාලේ කොහොමද? හිතින්. අර චිත්ත ශක්තියෙන් කරපු දේවල් අද මැසිමට ඇවිල්ලා තියෙනවා. ඒකට හේතුව තමයි අපේ හිතේ අපේ ආයුෂ අඩුවීමයි කෙලස් වැඩිවීමයි. එහෙමනම් බලන්න අද විද්‍යාවත් එක බලනකොට මේ පින්වතුන් අහලා තියෙනවා මෝහනය කරනවා කියලානේ. සමහරක් දැන් වෛද්‍යවරු ඉන්න මෝහනය කරන වෛද්‍යරු වෙනම ඉන්නවා. දැන් මෝහනය කරනවානේ. ওই මෝහනය කරනකොට හැමෝම මෝහනය වෙනවද නැද්ද? එන මෝහනය වෙන්නේ කවුද? දැන් ප්‍රශ්නයක් මං අහන්නේ. මෝහනය වෙන්නේ මොන වගේ අයද? එකක් තමයි පෙර ජීවිතවල
හදිස්සි මරණවලට පත් වෙච්ච අය. හොඳට බලන්න, හදිස්සි මරණවලට පත් වෙච්ච අය තමයි ගොඩක් මෝහණේ වෙන්නේ. අනිත් එක තමයි පරදත්තු ජීවි പ്രേත කොට්ටාසේ හිටපු අය තමයි මෝහණෙන් කියන්නේ. දැන් මෝහණේ කරුණ කියනවා නේද, මම මෙහෙම මැරුණා, එතකොට මම උස්සගෙන ගියා, අම්මා තාත්තා දැක්ක බලාන හිටියා, මමත් බලාන හිටියා, එහෙම විස්තර කියනවා නේද? එහෙම කියනවද නැද්ද? කියනවනේ. ඒ කවුද? ඒ අන්තරාභවයක් නෙමෙයි. ඒ අර පරදත්තුම ජී പ്രേත කොට්ටාසෙදි ගිහිල්ලා එයා പ്രേතේ කියලා බලාගෙන ඉන්නවා. එයාගේ මృత ශරීර වෙනදේ. එයා ඒ දන්නේ නැහැ තාම එයා මැරිච්ච කෙනෙක් කියලා එතන. පස්සේ තමයි එයා තේරුම් ගන්න තමයි මැරිච්ච කෙනෙක් කියලා. ඔය විශේෂ මතක තියාගන්න, හදිස්සි මරණවලදී මේ අපි ධර්මයත් එක්ක සහ මේ ලෝක වෙන දේවල් අපි ගවේෂණය කරලා අපි තේරුම් ගන්න තියෙන දේ, හදිසි මරණවලදී බොහෝ අය උපදින්නේ පරදාතු ජීවි പ്രേතාත්ම වෙලා. හේතුව ඇයි? මැරෙන්නේ හදිසි අනතුරකින් නම් ඒ මැරෙනකොට එයාගේ එයා මේ ජීවිතයේ මේ ශරීරයේ තියෙන ආසාව හොඳටම යාට තියෙනවනේ. මේ ආසාව තියෙද්දි මෙයා මැරෙනකොට මේ ආසාව නිසා මේක මේ මේ ස්වභාවයෙන් പ്രേතාත්ම ලැබෙනවා. මොකද හේතුව මැරෙන වෙලාවේ හදිසි මරණයකදී හිත හදාගන්න විදිහක් නැහැ. ක්ෂණිකව මැරෙනකොට එයාගේ සමීපතම ආස්වාද තමයි මතකදී මේ ශරීරයනේ. ඒත් ඒ ස්වභාවයෙන්ම එයා പ്രേතාත්මයක් ලබනවා. ඒත් එවැනි අය තමයි අර තමන්ගේ මృత ශරීර කරන දේ බලාගෙන ඉඳලා යම් දවසකදී මනුස්ස ලෝකෙ ඉපදුනොත් මෝහණය කරනකොට කියන්නේ මට මෙන්න මේ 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 දේ වුණා කියලා කියන්නේ. ඒතරේ මෝහණය කරන කෙනාට මෝහණින් වැඩි දුරක් යන්නත් බෑනේ. ඒ සිද්ධාන්තයක් කියයි එතන ඉහර කියන්න බෑ. ඒකේ තේරුම අර පරදත්තුම ජී പ്രേත කොට්ටාස പ്രേත ආත්මේ ඉන්න කාලේ දැනිච්ච දැකපු දේ තමයි ආ කියන්නේ. එතන ඉහර කියන්න බෑ. එතකොට ඔය මෝහණේ කිරීම මම හිතනවා එක පැත්තකින් අර බුදුරජාණන් වහන්සේ කාලේ තථාගතයන් වහන්සේ කියන ජාති ස්මරණ ඥානය කියලා කතාවක්. පෙර ජීවිතේ මෙනෙහි කරන්න පුළුවන් නුවණ සමහරක් අය පහළ වෙන. දැන් තිරිසංගත සත්වෙන්න පහළ වෙන අවස්ථාවක් තියෙනවා. පෙර ජීවිතේ මෙනෙහි කරන්න පුළුවන්. අර ඒකත් එක්තරා ජාති ස්මරණ ඥානය මතු කර ගැනීම එක්තරා කොටසක් කියලා මට හිතෙන මේ මෝහණේ කිරීම. අර ඉස්සර හිතෙන් කරපු දේවල් ඒක විද්‍යාවෙන් කරනවා. මේ අපි හිතෙන් කරපු දේවල් චිත්ත ශක්තියෙන් කරපු දේවල්ද විද්‍යාවෙන් කරනවා. එතකොට මේ විද්‍යාවෙන් කරන දේවල් ගැන හිතලා බුදුදහම ධර්මය පහත් කරනවා ගොඩක් අය. එයි අද කාලෙදි අහසෙන් යන්න පුළුවන් හාමුදුරුවෝ නැහෙනි. අනිත් අය හිත කියවන්න පුළුවන් හාමුදුරුවෝ නැහෙනි. මේ විපත්තියක් කරදරයක් දැන් මේ සිද්ධ වෙනවා කියලා කියන්න පුළුවන් හාමුදුරුවෝ නැහැ. ශක්තිමත් අය නැහැ. ඒතර ඒක නමුත් අද විද්‍යාවෙන් හොයා ගන්නවා. දැන් ඔන්න හෙට අනිද වැස්ස වහිනවා, නැත්නම් ඔන්න මේ තව සුනාමියක් වෙයි, ඔක්කොම දැන් විද්‍යාවෙන් හොයලා කියනවා. ඉස්සර කාලේ කියන්නේ හිතෙන් කියන්නේ. හිතෙන් බලලා අනාගතේ බලලා කියන්නේ. එතකොට මේ සිතේ තිබුණු චිත්ත ශක්තිය තමයි අද මේ විද්‍යාවෙන් මැසිමකට අරගෙන මේ ඔක්කොම කරන්නේ. එතකොට බුදුදහමින් ආධ්‍යාත්මය දියුණු කරන මිසක් භෞතික දේ දියුණු කරන්න බුදුරජාණන් අපිට කියලා නැහෙනි. අද අපි භෞතික දේ දියුණු කරන්න යන්නේ ආධ්‍යාත්මෙ නෙමෙයි. අද මේ උදේ ඉඳලා හැන්දෑ වෙනකම් හම්බ කරන්නේ ආධ්‍යාත්මෙ දියුණු කරන්නද? නෑ, භෞතික දේ දියුණු කරන්න. ඒතර මේ ඒකට හේතුව තමයි අපේ මේ ආයුෂ අඩු වීම මත කෙලස් වැඩි වීම කියන හොඳට මතක තියාගන්න. මේ විද්‍යාව දියුණුවේ ප්‍රධාන කාරණාව. එහෙමනම් මේ පුනර්භවය කියනකොට අපේ මේ පුනර්භවයට යන්නේ මේ ජීවිතේ කරගත්ත කර්ම ශක්තිය හේතු කරගෙන. එහෙමනම් මේ පුනර්භවයේදී අන්තරා භවයක් නැහැ කියන එක තේරුම් කරගන්න. එහෙමනම් අපි විශේෂයෙන් පටිච්ච සමුප්පාද න්‍යායට අනුගත්තොත් එහෙම අවිද්‍යාව හේතුවෙන් සංස්කාර ගැන කර්ම විඥානය ඇති වෙනවා. සංකාරපත්‍ය විඥානං කියනකොට කර්ම විඥාන ශක්තියෙන් ප්‍රතිසන්දි විඥානයේ උප්පත්තිය අපට සිද්ධ වෙනවා. ඒ තැන්වල ඒ තමන්ගේ කර්මයට අනුරූපව
දැන් එතන පුනරුප්පත්ති කියන කතාවක් තියෙනකොට ඔන්න එතනත් තියෙන සමහරක් අය මේ පුනරුප්පත්ති කියන වචනය කියන්නේ පෙර භවයේ කෙනෙකුට කියන්න පුළුවන් නම් දැන් කුඩා කාලේ සමහරක් දරුවෝ දැන් තමන් අතීත ජීවිතේ කියනවනේ නේද? අන්නේ අතීත ජීවිතේ කියන්න පුළුවන් අයට කියන පුනරුප්පත්ති කියනවා කියලා. ඒ අපේ සිංහල භාෂාවෙන් දාගත්ත වචනයක්. ඒක අපි යොදාගත්ත වචනයක් ඒක. හැබැයි පුනරුප්පත්ති කියලා කියන්නේ නැවත උප්පත්තිය. ඒ කියන්නේ පුනර්භවයේ සමාන වචන පුනරුප්පත්ති. නමුත් ඒක ඉතින් අද පෙර ජීවිතයේ කෙනෙකුට කියන්න පුළුවන් නම් ඒක පුනරුප්පත්ති කියලා අපේ සිංහල අපේ මේ සමාජේ භාවිතා කරනවා. නමුත් ඒක මේ බුදුදහම අනුව ගත්තොත් එහෙම පුනරුප්පත්ති කියලා කියන්නේ පුනර්භවයම තමයි නැවත ඉපදීම කියන එකමයි. එතකොට දැන් යම්කිසි කෙනෙක් පෙර ජීවිතේ කියවනවා කියන එක කොහොමද තේරුම් ගන්නෙ? ඒකත් එක්තරා විදිහක ජාති ස්පර්ණ ඥාන ලක්ෂණයක්. හොඳට මතක තියාගන්න. ඔය කෙනෙක් ඉපදිලා කුඩා කාලයේදී පෙර ජීවිතේ අම්මා තාත්තා හිටපු තැන් විස්තර ඒව කෙනෙකුට කියන්න පුළුවන් නම් ඒක ඒ දරුවා තුළ ඇති වෙන ජාති ස්මරණ ඥානය. බුදුරජාණන් වහන්සේ දේශනා කරන් ජාති ස්මරණ ඥානය පහළ වෙන්න අමුත්තක් නැහෙනේ. දැන් අර තෝ දෙයිය සිටුතුමයි කතා ප්‍රවෘත්ති තියෙනනේ. තෝ දෙයිය සිටුවරයා ඉන්නකම් පිනන්තහමක් කරගත්තේ නැහැ. අකුසල්මයි කරගත්තේ. මැරිලා ගිහිල්ලා එපදුනේ කොහෙද? ඒ ගෙදරම බලු පැටියෙක් වෙලා. එතකොට දැන් මේ බලු පැටියත් දැන් ඔන්න බුදුරජාණන් ආයෙත් පින්දපාතේට බුරාගෙන යනවා. දැන් පරණ පුරුද්දනේ. බුරාගෙන යනකොට බුදුරජාණන් කතා කරේ තෝ දෙයිය කියලා කතා කරේ බලු පැටියට. තෝ දෙයිය අනේ උඹ මිනිස්සෙක් කියලා ඉන්න කාලෙත් ප්‍රමාදව කටයුතු කරා දැමුත් ඒ දෙද කරන්න කියලා ලැජ්ජයි තුනා. බුදුරජාණන් මම වඳුනගත්තා නේ කියලා ලැජ්ජයි තුනා. එන කියන සුනකයාට ජාති ස්මරණ ඥානෙ පහළ වුණානේ. එයාට පෙර ජීවිත මතක් වුණා. ලැජ්ජ හිතුණා. අයියෝ බුදුරජාණන් මාව වඳුනගත්තානේ කියලා. ඒ වළිගෙත් අකුලගෙන ගියා ලැජ්ජාවට. කියලා ඉතින් හිටියා. අන්න බලන්න. ඒත් ජාති ස්මරණ ඥානෙ පහළ වෙන්න අමුතු චිත්ත ශක්තියක් ඕනේ. අමුතු භාවනාවක් ඕනේ. ඒක පිහිටන්නේ උප්පත්තියෙම. ඒක හැමෝටම පිහිටන දෙයක් නේ. කලාතුරකින් පිහිටන දෙයක්. ඉතින් බුද්ධ කාලේ හැමෝටම ජාති ස්මරණ ඥාන තිබුණෙත් නේද? එහෙනම් ඔය යම්කිසි දරුවෙක් කුඩා කාලේදී පෙර ජීවිතයේ කියනවා කියලා කියන්නේ ඒක ජාති ස්මරණ ඥාන එක්තරා අවස්ථාවක්. ඒ ජාති ස්මරණ ඥානෙම කිව්වොත් වැරදින්නේ. අන්න ඒක නිසා අපි මේ පුනර්භවයට නැත්නම් පුන උප්පත්තියකට අපි යන්නේ ක්ලේශය, කියන්නේ ක්ලේශ වටයයි කම්ම විඥාන හේතු කරගෙන. මේ ක්ලේශයයි කර්මයයි නැතුව අපි උප්පත්තියට යන්නේ නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අනමතග්ග සංයුක්තියේ සංවිතනික අනමතග්ග සංයුක්තියේ වදාරනවා මේ සත්‍යය කොහොමද ගමන් කරන්නේ? අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හා සංයෝජනානං සන්ධාවිතං සංසරතං. මේ සංසාරේ ඇවිදින්න සත්වයෝ අවිද්‍යාව නැමැති නීවරණෙන් වැසෙලා තණ්හාව නැති සංයෝජනෙන් බැඳිලා. අන්න බලන්න අවිද්‍යාවෙන් වැහිලා සංයෝජනේ තණ්හාවෙන් බැඳිලා ඉන්න තාක්කල් අපට මේ සංසාරේ ඇවිදින්න සිද්ධ වෙනවා. ඒක නවත්තන්න බෑ. එහෙමනම් අපේ මේ පුනර්භවය ගෙන දෙන්නේ කවුද? අවිද්‍යා තණ්හා උපාදාන සංඛාර කම්ම. යම් දවසකදී අවිද්‍යා තණ්හා උපාදාන සංඛාර කම්ම ගෙවුනද එදාට පුනර්භවයක් නැහැ. අපුනබ්භවාය. අන්න පුනර්භවයෙන් නොවීම පිණිසයි හේතු වෙන්නේ. එහෙමනම් අපි යම් දවසක අරිහත් මාර්ගඥානය ලබනවාද ඒ අරිහත් මාර්ගඥානයෙන් තමයි අවිද්‍යාව සම්පූර්ණයෙන් ප්‍රහීන වෙන්නේ. අවිද්‍යාව ප්‍රහීන වෙනකොට අර කාමරාග කලින් ප්‍රහීන වෙලා තිබුණා නේ අනාගාමී. එන අරිහත් මාර්ගයේදී රූපරාග අරූපරාග ප්‍රහීන වෙනවා, සංඛාරකම් ප්‍රහීන වෙනවා. අන්න කීනං පුරාණං නවන්නත්ති සම්භවං. අන්න නැවත භවයක් ඇති කරන කර්මයක් ඇති වෙන්නේ නැහැ. සියලුම ගිවිලා ගියා. එතකොට එහෙමනම් අපි ඒ පුනර්භවය තේරුම් කරගන්නව නම් පුනර්භවයට පත් වෙන්නේ නැවත උප්පත්තියට පත් වෙන්නේ අපේ ළඟ කෙලෙස් තියෙන තාක්කල් අපි කර්මය රැස් කරනවා, කුසල අකුසල රැස් කරනවා.
ඒ කර්ම ශක්තිය තියෙන තාක්කාල අපට භවයක් හදලා දෙනවා. හැබැයි යම් දවසකදී අපට මේ කෙලෙස් ගෙවිලා කර්ම ශක්තිය ගෙවුණා නම් නැති වුණා නම් එදාට භවයක් හදන්නේ නැහැ. භවයක් හදන්නේ පුනර් භවයක් නැහැ. එයා ජාති දුකෙන්, ජරා දුකෙන්, ව්‍යාධි දුකෙන්, මරණ දුකෙන්, ශෝක පරිදේව දුක්ඛ දෝමනස් ආදී සියලු දුක්ඛයන්ගෙන් අත මිදලා අජාති, අජර, අව්‍යාධි, අමරණීය, අශෝකනීය, අනුපායාස සංඛ්‍යාත අමා මහ නිවනින් සැනසුණා වෙන. එහෙමනම් අපි මේ පුනර්භවය ගෙන දෙන ප්‍රධාන හේතු කාරණාවන් වටහාගෙන පුනර්භවය නැති කරන්නටයි මේ හැම කෙනෙක්ගේම උත්සාහය, වීරිය. අපි මේ බණ අහන්නේ, ඒ වගේම භාවනා කරන්නේ, නොඑක ආකාර දම්පින්කම් කරන්නේ පුනර්භවයක් ඇති වෙන බව ඇත්ත. නමුත් හුදෙක් අපේ පැතුම ඉක්මනින්ම මේ පුනර්භවය නැති කරගන්නටයි කීනම් පුර එතොට කීනා ජාති ජාතිය නැති කරන්නට, වසිතම් බ්‍රහ්මචරියං බ්‍රහ්මචරියා වැඩ ඉවර කරගන්න, ඒ කතං කරණීයං කළ යුතු කෘත්‍යයන් සියල් ඉවර කරගන්න, නාපරං ඉත්තත්තා යාති මතුමත්ෙහි කිසියම් දෙයක් ඉතිරි නොකර ඒ උතුම් වූ අරිහත් වේ ලබන්න. එන අරිහත් වේ ලැබුවා නම් අපි හැම කෙනෙක්ම මේ සියලුම පුනර්භවයන්ගෙන් එතර වුණා වෙනවා. ඒක නිසා බුදුරජාණන් වහන්සේ වදාළ ඒ පුනර්භවය නැති කර ගන්නට සියලු දෙනාට සියලු ශක්තිය, ධෛර්යය, වීරිය, සති සමාධි ඥාන අකණ්ඩව වැඩේවා. තමන්ගේ මෙලව ජීවිතවලින් රැස් කරගන්න කුසලයේ හුදෙක් භවගාමී කර්මයක් නොවේ, මේ භවය අවසන් කරන්න හේතු වන කර්මයක් බවට පත් වේවා. දාන සීල භාවනා වශයෙන් දිනු කරගන්න ආමිස කුසලය ප්‍රතිපත්ති කුසලයක් බවට පත් කරගෙන සෑම මොහතකදීම අනිත්‍ය දුක්ඛ අනාත්ම අනුස්මරණය වන කුසල්ම වැඩේවා. ඒ තුලින් විදර්ශනා භාවනා වැඩෙමින්, අනිත්‍ය දුක්ඛ අනාත්ම වැඩෙමින්, කණික විරාග, කණික නිරෝධ ලබමින් අවසානයේදී මාර්ගඥාන ඵලඥානයන්ගෙන් අච්ඡන්ත විරාග, අච්ඡන්ත නිරෝධ කියන උත්තරීතර අමා මහ නිවනින් දැක සැනසෙන්න ලැබේවා ලැබේවා කියලා පිය ආශිර්වාද කරනවා. එහෙමනම් මේ ධර්ම දේශනාව සිද්ධ වෙන නැත් ශ්‍රවණය කරන වෙලාවේදී, දේශනා කරන මොහොතේදී අපේ සන්තාරතුර අප්‍රමාණ සිත් සහ සිතවිලි පහළ වුණා. ඒ වගේ මේ සිතත් සිතවිලිත් එක්ක අපේ මේ රූපකය වෙනස් වුණා, කයේ ස්වභාවය වෙනස් වුණා, මේ පංච උපාදානස්කන්ධ ඇති වුණා, පැවතුණා, නැති වෙලා ගියා. එහෙමනම් මොහොතක් මොහොතක් පාසා ඇතිව නැතිව ගිය ඒ සියලුම සංස්කාරයෝ ඒකාන්තෙම අනිත්‍යයි. ඇතිවීම නැතිවීම දෙක නිරතුරුවම පෙළුණ බැවින් දුකයි. තම තමන් කැමති ලෙස නොපැවති බැවින් අනාත්මයි. අනිත්‍ය වූ, දුක්ඛ වූ, අනාත්ම වූ, අසුභ වූ ඒ සියලුම සංකත ධර්මයේ කාන්තෙම දුක්ඛ සත්‍යයයි. ඒ දුක්ඛ සත්‍ය උපදවන පූර්ව භව තෘෂ්ණාවේ කාන්තෙන් සමුදය සත්‍යයයි. ඒ දුක්ඛ සත්‍යයේ සමුදය සත්‍යෙත් නොපැවැත්ම නම් වූ නිර්වාණේ කාන්ත නිරෝධ සත්‍යයයි. ඒ සඳහා වැඩිය යුතු ප්‍රතිපදාව මාර්ග සත්‍යයයි. මේ මොහොතේ ජනිත කරගත් උතුම් කුසලය පරම චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිවන් දකින්න හේතු වේවා කියලා පිය ආශිර්වාද කරනව නැවත නැවතත්. එහෙමනම් මෙතකින් රැස් කරගත් කුසලය විශේෂයෙන්ම සාක්‍ය මුනි සම්බුද්ධ විහාරාධිපති නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන පූජනීය මහා සංඝරත්නය නිදුක් නිරෝගී සුව දීර්ඝාස ලබන්න හේතු වේවා. මේ සුපින්වත් සෑම දෙනාගේද පුණ්‍යාත්මී ජීවිතවලට තව තවත් ධර්මඥාන, භාවනාඥාන, ප්‍රතිපත්ති ඥාන ලබන්නට, මෙලව ජය ගන්න, පරලව ජය ගන්න, කෙලෙසුන් ජය ගන්න, පුනර්භවයේ ජය ගන්න ප්‍රාර්ථනා කරන බෝධිවල නිවන් දකින්න හේතු උපනිශ්‍රේ වේවා. තම තමන්ගේ නමින් මිය පරලවගේ යම්තාක් මව්පියාද ඥාති පිරිසක් සිටීද, සාංශාරගත ඥාති පිරිසක් සිටීද, ඒ සිරු සත්වයන්ගේ පුනර්භවයේ කාන්තෙන් සුවපත් වේවා, සුවපත් වේවා. සුගතිගාමී ජීවිත ලබා කෙලවර පතන බෝධිවලින් නිවනින් සැනසෙත්වා. හිතවත් මැදහත් අහිතවත් සිරු සත්වයන්ට නිවන් පිණිස මේ පිං හේතු වේවා. විශේෂයෙන්ම සම්බුද්ධ ශාසන සුරකින්න ශාසන ආරක්ෂක ලෝකපාලක ආත්ම ආරක්ෂක ශ්‍රී දේවතා මණ්ඩලයට මේ පුණ්‍ය ලාභය දැක අනුමෝදන් වීමෙන් දෙවියන්ගේ දෙහැමි ආරක්ෂාව අපටත් සම්බුද්ධ ශාසනයටත් මහා සංඝ රුවනටත් ඒකාන්තින් ලැබේවා. සුවසේ දෙවියෝත් පාරමී පුරා කෙලවර නිවණින් සැනසෙත්වා.
විශේෂයෙන් අපි සත්‍යක්‍රියාවක් කරන්න වටිනවා. අද වර්තමාන අපේ උපන් භූමියට මහා කාල විපත්තියක් ඇවිදින් විශාල පරිහානියක්, විශාල ජන ජීවිත කඩාහැලීමක්, ඇදවැටීමක් සිද්ධ වෙලා තියෙනවා. අද මේ පින්වතුන් මෙතන ඉඳලා මොනතරම් කුසල් වැඩුවත් හිත තියෙන ලංකාවේ අද කරදරයක් වෙලාද, හෙට කරදරයක් වේද කියන දේ අපේ හිතවල හැම වෙලේම ඇති වෙනවා. මේක හේතුව තමයි අපේ උපන් දේශය, අපේ උපන් භූමිය, අපේ සිංහල ජාතිය, අපේ ආගම පවතින තැන, අපේ කේන්ද්‍රස්ථානය. ඉතින් විශේෂයෙන් අපි සත්‍යක්‍රියා කරන්න ඕනේ පින්වතුනි. එදා බුදුරජාණන් වහන්සේගේ ප්‍රථම ලංකාද්වීප ගමනේදී මහියංගනේ අරක්ගෙන සිටි යක්ෂ සේනාව බුදුරජාණන් වහන්සේගේ බුද්ධ තේජානුභව බලෙන් වහා ඉවත් කරා ගිරිදිවෙනි පිටත් කරේ. කුමක් සඳහාද? මතු අනාගතයේ මේ ශාසනය පවතින සුද්ධ භූමියක් බවට පත් වෙනවා කියන මේ සත්‍යානුභව බලෙන්. එහෙම එම සත්‍යානුභව බලය අපි ශක්තියක් කරන්නට, සත්‍යග්‍රහණයක් කරන්නට ඕනේ. එදා ඒ ප්‍රථම ලංකාද්වීප ගමනේදී සිද්ධ වුණු දේ කාන්ත සත්‍යයි. එම සත්‍යානුභව බලෙන් අපේ ලංකාද්වීප ධරණී තලයට දැන් පැමිණ ඇති අන්‍යාගම් බලවේග, මිසදුට බලවේග, අන්තවාදී දේශපාලන බලවේග, මේ සියල්ලක් වහ වහාම ලංකාවෙන් ඉවත් වේවා, ඉවත් වේවා. බුද්ධ තේජානුභව බලෙන් සියල්ල ධූරීභූත වේවා කියා සත්‍යක්‍රියා කරන්නට ඕනි. බුදුරජාණන් වහන්සේගේ දෙවන ලංකාද්වීප ගමනේදී නාගදීපයේදී වෙන්ට ගිය මහ විශාල යුද්ධයක්, කලකෝලාහලයක්, ලේ ගැලීමක් බුදුරජාණන් වහන්සේගේ අසීමිත මහා කරුණා ගුණයෙන් නැවැත්තුවා. එදා චූලෝදර මහෝදර මේ නා රජ්ජුරුවන් සහ නා පිරිසියල්ල සමගි සම්පන්න කර ඒකාන්ත සත්‍යයයි. එම සත්‍යානුභව බලේ ලංකාද්වීපයේ මතුවටත් කිසිම දවසක ලේ ගැලීමක්, ආගම් ભેදයක්, ಜಾති ભેදයක්, කුල ભેදයක්, පක්ෂ දේශපාලන ભેදයක් නිසා ලේ ගැලීමක්, ජීවිත හානියක් නොම වේවා. ඔවුනොවුන් අතර සමගිය සමාදාන ඇති වේවා. යම් කිසි කෙනෙකුට සමගියෙන් සමාදානින් ඉන්න බැරි නම් ලංකාද්වීපෙන් වහ වහාම ඉවත් වේවා, ඉවත් වේවා කියා සත්‍යක්‍රියා කළ යුතුයි. බුදුරජාණන් වහන්සේගේ තුන්වන ලංකාද්වීප ගමනේදී මහියංගනේ ප්‍රධාන කොටගත්, කැලණිය ප්‍රධාන කොටගත් ස්ථාර 16ක් පුරා 500ක් මහරහතන් වහන්සේලා සමග සමාපත්ති සුවෙන් වැඩ හිටියා. පෝජනීයත්වයට පත් කළා. ඒකේ තේරුම ලංකාව සම්පූර්ණ සුද්ධ භූමියක් කරා සම්මාදිට්ඨික යන වාසය කරන භූමියක් හැටියට. එහෙමනම් එදා බුදුරජාණන් වහන්සේගේත් නික්ලේශී මහරහතන් වහන්සේලාගේ පාද ස්පර්ශයෙන් පූජනීයත්වයට පත්වන පුණ්‍ය භූමිය තුල සම්මාදිට්ඨිකයෝ පහළ වෙත්වා සම්මාදිට්ඨික ජන සමාජයක් පහළ වේවා. ඈත අතීතේ රජකම් කළ රාජරාජ මහාමාත්‍යාදීන් නව වාරයක් බුද්ධ ශාසනයට පූජා කර පුණ්‍ය භූමියක් ලංකාව කියලා කියන්නේ. ඒ කියන්නේ ලංකාව කියලා කියන්නේ සංඝසතු භූමියක්, බුද්ධ භූමියක්. එහෙමනම් එම භූමිය, මේ බුද්ධ ශාසන යම් තාක්කල් මේ ලෝකේ පවතින්නේද, ඒ තාක්කල්ම බුදුරජාණන් වහන්සේට මහා සංඝරත්නයට වැඩවාසය කරන්න පුළුවන් සුද්ධ භූමියක් බවට පත්වේවා. ඒකාන්තයෙන් ඒ පුණ්‍ය භූමිය තුල ඈත අතීතයෙන් අදට ධ්‍යාන, සමාධි, සමාපatti, අභිඥා, විපස්සනා ඥාන, මාර්ගඵලලාභී, නිවැරදි ධර්මයේ ඉගෙන ගන්න, නිවැරදි ධර්ම අනුගමනය කරන ඒ පරියත්ති ශාසන, ප්‍රතිපත්ති ශාසන, ප්‍රතිවේද ශාසන නගා සිටවන උතුමෝ පහළ වේවා. ඒ වගේම ආයුෂ කෙලවර දිව්‍ය ලෝකවලින් චුත වෙන්න ඉන්න සම්යද්දෘෂ්ටික දෙවියෝ දේව තේජානුභව බලේ මනුස්ස ලෝකයට පැමිණිලා විශේෂ ලංකාද්වීපයේ සිල්වත් ගුණවත් දෙමව්පියන් තුලට පැමිණිලා ඒ ඇත්තන්ගේ පුණ්‍ය ශක්තියෙන් පුණ්‍ය නිස්සන්ද ඵලයේ හේතු කරගෙනම ලංකාද්වීපය තුල ධාර්මික සමාජයක්, ධාර්මිෂ්ඨ පාලකයෝ පහළ වේවා. වර්තමානයේ රාජ අනුශාසනා කරන අන්තවාදී දේශපාලඥයෝ සියල්ලක්ම ලංකා භූමියෙන් ඉවත් වේවා, ධූරීභූත වේවා කියන මේ සත්‍යක්‍රියාව තැති කරගෙන අපි සම්යද්දෘෂ්ටික දෙවියන්, සක්දේව රජතුමන්, සතරවරන් දෙවියන් ප්‍රධාන කොටගත් සියලුම දේවතා මණ්ඩලයට පුණ්‍යානුමෝදනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං.
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරන් රක්ඛන්තු ත්වං සදාති ධර්ම ශ්‍රවණාන් සංස බලෙන් සිරු දෙනාට ලොවේ ලෝතුරාසුව සැලසේවා කියලා මෛත්‍රියෙන් ආශිර්වාදගෙන වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ධಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු සෝපත් වේවා සනසීමක් වේවා දීර්ඝාෂි ලැබේවා.